සාදරයෙන් පිළිගන්නවා SL අනුප කියන YouTube channel එකත් එක්ක. ඉතින් අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ඕනෑම වෙබ්සයිට් එකක් shortcut එකක් විදියට තියාගන්න. ඉතින් ඒක ගොඩක් පහසු වෙනවා වැඩ කරගන්න. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව කරන්නේ කොහොමද කියලා බලමු. හරි ඉස්සෙල්ලා මම Microsoft Edge එකෙන් කොහොමද කරන්න කියලා මම කියලා දෙන්නම්. ඉතින් මේ Microsoft Edge එකේ පොඩි වෙනසක් තියෙනවා. shortcut එක app එකක් වගේම කරගන්න පුළුවන්. ඉතින් ඉතාමත් easy කරගන්නත් පුළුවන්. ඉතින් මම Google Translate කියන link එක මම paste කරගන්නවා. ඉතින් ඔයගලන්ට පුළුවන් ඕන එකක් ikman.lk වගේ ගොඩක් website එකේ ඕනම website එකක් මේ වගේ කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ tip තුනක් තියෙනවා. ඒ tip තුනේ apps කියලා එකක් තියෙනවා. ඉතින් ඒකේ මේ පෙන්නනවා මම ඉන්ස්ටෝල් කරපු apps මොනවද මොනවද කරේ කියලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන install app කියලා තියෙනවා. මම ඉන්නේ ඒක ක්ලික් කරන්න තියෙනවා. එතකොට install වෙනවා shortcut එක. ඊට පස්සේ මෙන්න මේක කරන්න ඕනේ. දැන් මේක හදන්න ඕනේ. ඉතින් මේක අහනවා නම. මේ Google Translate කියලා මම කියනවා. මේ edit කරන්න පුළුවන් අපිට profile එක. Google Translate එකේ profile එක ඔයගොල්ලන්ට වෙන profile එකක් දාගන්න පුළුවන්. ඉතින් මම කිසිම දෙයක් වෙනස් කරන්නේ නැහැ. මම ඊට පස්සේ install කියන button එක click කරනවා. ඊට පස්සේ install කියන button එක click කරාට පස්සේ ටිකක් වෙලා යනවා ඒ app එක open වෙන්න. ඉතින් ඔයගොල්ලන්ට දැන් පේනවා ඒක දැන් open වුණා. ඉතින් මේක open වුණාට පස්සේ මෙන්න මේ වගේ එකක් තියෙනවා. ඉන්න එක tick එක දාන්න ඕනේ. ඉතින් pin to task bar කියලා තියෙනවා. ඉතින් ඒ අහන්නේ මෙන්න මේකේ pin කරන්නද කියලා task bar එකේ. මෙන්න මේ task bar එකේ pin කරන්නද කියලා අහනවා. මම tick එක out කරන්න මට ඕනේ නැති නිසා ඊට පස්සේ pin to start කියන ඒ කියන්නේ මෙන්න මෙතන pin කරන්නද කියලා මන්ට ඒකට ඕනේ pin කරන්න. ඒක නිසා tick එක දානවා. ඒක straight shortcut desktop shortcut කියලා දෙනවා. ඉතින් එයා ඒ කියන්නේ desktop එකේ shortcut එක විදිහට කරන්නද කියලා මම ඒකට tick එක දානවා. ඊට පස්සේ අහනවා auto start on device login කියලා තියෙනවා. ඊට පස්සේ ඒකේ අහන්නේ මේ ෆෝන් ලැප්ටොප් එක ඔෆ් කරාට පස්සේ ඔෆ් කරලා ඔන් කරාට පස්සේ මේක ඔටෝ ඔන් වෙන්න හදන්න ඕනේ නම් ටික් එක දාන්න කියලා. ඉතින් මට එහෙම ඕනේ නැහැ. ඊට මෙන්න මේ දෙකට ටික් එක දාලා allow කියන බටන් එක ක්ලික් කරනවා. ඉතින් ඔයාලට දැන් පේනවා මේ තියෙන්නේ Google Translate එක app එකක් වගේමයි. ඉතාලම lazy ඉතින් shortcut එකක් විදියටත් ඇවිල්ලා තියෙනවා. මම මේක කට් කරලා ඔයාලට පෙන්නන්නම්. මෙන්න මෙතන pin to start කියලා තිබ්බා. ඉතින් මේක හැදිලා. ඉතින් මේ ඔයගලන්ට මේ apps තියෙන තැනින් ගියත් ඔයගලන්ට හොයාගන්න පුළුවන් Google Translate කියලා. හරි දෙවෙනියට මම Google Chrome එකේ කොහොම shortcut එක හදාගන්න කියලා මම කියලා දෙනවා. ඉතින් Google Chrome එක මේ ආකාරයට open වෙනවා. ඊට පස්සේ මම link එක paste කරගන්නවා. paste කරගන්නවා Google Translate කියන website එකේ link එක. ඉතින් ඔයගලන්ට පේනවා මේක open වෙනවා. ඉතින් කලින් එක වගේමයි ඉස්සෙල්ලාම tip 3ට ගිහිල්ලා එහෙම එන්න ඕනේ. ඉතින් මේකෙත් මම Google Chrome එකෙත් මේ ආකාරයට මම tip 3ට යනවා. tip 3ට ගියාට පස්සේ ඔයගලන්ට මේ වගේ පෙනෙයි. ඊපස්සේ more tools ටිකක් වෙනස්. අර Edge එකට වඩා ටිකක් වෙනස්. more tools වලට ගියාට පස්සේ create shortcut කියලා තියෙනවා. ඉතින් මේ Google Chrome එකේ අර වගේ app එකක් වගේ කරන්න නම් බෑ. හැබැයි desktop එකේ shortcut එකක් විදිහට කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අහනවා මෙන්න මේ ආකාරයට shortcut එක name එක. හැබැයි මේක edit කරන්න බෑ. Edge එක වගේ නම් Edge එක වගේ edit කරන්න බෑ. ඒක edit කරන්න පුළුවන් වුණා. හැබැයි මේක edit කරන්න බෑ. ඊට පස්සේ මේකේ නම අහනවා මම Google Translate 1 කියලා දෙනවා. නැත්නම් අරකට ඉස්සෙල්ලා Google Translate මම දැන් මේක Google Translate නම් දෙකක් එකපාර තියෙන්න බෑ. එක තැනක තියෙන්න බෑ. ඒ නිසා මම 1 දෙනවා. ඊට පස්සේ open as windows කියලා ඒ කියන්නේ මෙන්න මෙතන settings වල ඔයගොල්ලන් දාලා තියෙන apps වලට යන්න ඕනේ. settings වල apps වලට යන්න ඕනේ. ඊට default apps වලට යන්න ඕනේ. ඉතින් ඒකෙදි ඔයගොල්ලන්ට දැන් පේනවා web browser කියන එකේ මම දාලා තියෙන Microsoft Edge එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඕනනම් Google Chrome එක දාගන්න. එතකොට මේ tick එක දැම්මහම වෙන්නේ මේ tick එක දැම්මහම වෙන්නේ මේ settings වල තියෙන්නේ එන්න එකකින් open වෙනවා. එන අපි Google Chrome එකෙන් හදන්න. හැබැයි මම tick එක දාලා තියෙනවා නම් මේ Microsoft Edge එකෙන් තමයි open වෙන්නේ. මම හිතනවා ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. මම tick එක දාන්නේ මට ඕනේ Google Chrome එකෙන් මේ shortcut එක open වෙන්න. ඉතින් ඔයගොල්ලන්ට ඕනේ නම් Microsoft Edge එකෙන් open වෙන්න tick එක දාලා settings වලින් Microsoft Edge එක හදාගන්න පුළුවන්. ඉතින් මම එහෙම කරන්නේ මම දාගන්නවා.
ඊට පස්සේ මම create කියලා බටන් එක ඔබන වැඩි වෙලාවක් යන ඊට පස්සේ මම මේ ඉන්වෙස්ට් කරන මෙන්න මෙතන හැදිලා ඉවරයි. ඊට පස්සේ මම මේක ඕපන් කරගන්නවා ඔයගලන්ට පේන්න. ඉතින් ඔයගලන්ට පේනවා ඉක්මනට මේක Google Translate ඕපන් වෙනවා. ඉතින් එහෙම තමයි මම අද මේ වීඩියෝ එක හදන්න හැදුවේ. ඉතින් මම අද කියලා දුන්නා Google Translate කොහොමද වෙබ්සයිට් එකකින් කරන්නේ ෂෝට්කට් එකක් වගේම ෂෝට්කට් එකක් විදිහට කරන්නේ කොහොමද කියලා. ඉතින් මම කියලා දුන්නේ Google Chrome එකෙන් නෙවෙයි Microsoft Edge එකෙන් දෙකෙන්ම කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා Microsoft Edge එක තමයි මේ දෙකෙන් ගොඩක් හොඳට ෂෝට්කට් එක හදන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. ඉතින් අපි මේ වගේ හොඳ වීඩියෝ එකකින් එමු.